ආයුබෝවන් සුබ දවසක් කියලා ආදරෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. ඔන්න ඉතින් අදත් මම ඔයාලට වෙනදා වගේම ඉතාමත් රසවත් රෙසිපි එකක් අරගෙන ආවා. ඔන්න ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට ගෙනාවේ ක්‍රිස්පියට කටර රසට කොහොමද අනියන් රින්ග්ස් හදාගන්නේ කියලා. හරිම ලේසියෙන් ඉතාමත් ඉක්මනට අනියන් රින්ග්ස් හදාගන්න පුළුවන්. ඉතින් එකතු වෙන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක ඔයාලා මුලින්ම අදම නම් මගේ වීඩියෝ එකක් බලන්නේ subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු සැනින් මගේ අලුත් වීඩියෝ බලන්න. එහෙමනම් එකතු වෙන්න මගේ වීඩියෝ එකත් එක්ක කොහොමද අනියන් රින්ග්ස් හදන්නේ කියලා බලන්න. මුලින්ම ලොකු ලුණු ගෙඩි 3ක් වගේ තමයි මම අරගත්තේ. අඟල් කාලක් වගේ පළල හිටින විදිහට මෙන්න මේ විදිහට පෙති හැඩයට කපා ගන්න ඕන. මෙන්න මේ ආකාරයට අඟල් කාලක පළල හිටින විදිහට කපා ගන්න. ඔන්න දැන් මම අනියන් රින්ග්ස් හදන්න ලුණු ටික කපාගෙන ඉවරයි. ඊළඟට වෙනම වාදනයක් අරගෙන පාන් පිටි මෙෂරින් කප් භාගයක් එකතු කරා කෝන් පිටි මෙෂරින් කප් 4න් එකක් එකතු කරගන්න. ඊළඟට ඔන්න ගම්මිරිස් කුඩු තේ හැඳි කාලක් එකතු කරා. ඒකටම ලුණු කුඩු තේ හැඳි භාගයකුත් එකතු කරගත්තා. ඊළඟට මේ එකතු කරන්නේ මිරිස් කුඩු තේ හැන්දක් විතර එකතු කරගන්න. එකතු කරලා මේ විදිහට ටිකක් හොඳින් කලවම් කරගන්න. ඊළඟට මේ අරගෙන තියෙන අයිස් වතුර මෙෂරින් කප් භාගයක් තමයි අරගත්තේ. ඉතින් වතුර ටික ටික එකතු කරන ගමන් උකු බැටර් එකක් තමයි හදා ගන්න ඕන. මෙන්න මේ වගේ වතුර එකතු කරලා බැටර් එක හදාගමු. මෙන්න මේ විදිහට උකු බැටර් එකක් හදාගන්න. මෙන්න මේ ප්‍රමාණය ආවම හරි. ඊළඟට පෙති වෙන් කරගත්තු අනියන් රින්ග්ස් ටික මේ විදිහට හදාගත්තු බැටර් එකේ දාලා ගෑරොප්පුවක් පාවිච්චි කරලා දවට ගන්න පුළුවන්. ඊළඟට පාන් කුඩු එකේ දවට ගන්නයි හදන්නේ. මෙන්න මේ විදිහට පාන් කුඩු එකේ දවට ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට භාජනය ටිකක් සලවලා එතකොට හොඳින් දැවටෙනවා අපි කපාගත්තු ලුණු පෙතිවල. මේ විදිහට අනියන් රින්ග්ස් ටික ඔක්කොම දවට ගන්න පුළුවන්. ඒ විදිහට අපි තවත් එකක් දවටගෙන බලමු. මේ විදිහට හොඳට බැටර් එක දවටෙන්න ඕන ලුණු පෙතිවල. ගෑරොප්පුවක් පාවිච්චි කරලා මේක පහසුවෙන් කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට පාන් කුඩු එකේ දවට ගමු. ඔන්න ඔය විදිහට ඔක්කොම අනියන් රින්ග්ස් ටික බැටර් එකේ දවටලා කලින්ම ලෑස්ති කරලා තියාගමු. මේ තියෙන්නේ මේ විදිහට බැටර් එකේ දවටලා හදාගත්තු ලුණු පෙති ටික. ඊළඟට තෙල් තාච්චියක් ලෙපේ තියලා තෙල් ටික රත් වෙනකොට ලුණු පෙති මේ විදිහට දාලා මෙන්න මේ වගේ ලස්සන පාටයක් එනකම් බෙද ගන්න පුළුවන්. ඔන්න ඉතින් මේ විදිහට අනියන් රින්ග්ස් ටික ඔක්කොම බෙද ගන්න පුළුවන්. දෙපැත්ත හරවන ගමන් ලස්සන පාටයක් එනකම් බෙද ගන්න. ඔන්න දැන් ඇති බෙදුණා. මේකත් අපි අයින් කරගමු. ඉතින් මේ තියෙන්නේ මේ විදිහට බැදගත්තු අනියන් රින්ග්ස් ටික. යටින් අප සර්වියට් එකක් දාපු රැකයක් උඩින් තමයි මම ලුණු පෙති ටික තියාගත්තේ. එතකොට හොඳ ක්‍රිස්පියට තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලටත් පුළුවන් මේ විදිහට අනියන් රින්ග්ස් ඉතාමත් ඉක්මනට ක්‍රිස්පියට හරිම රසට හදාගන්න. ඉතින් අනිවාර්යයෙන්ම ඔයාලත් හදලා බලන්න. හැදුවොත් කොහොමද රසයිද කියලා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට කමෙන්ට් එකකින් කියන්න අමතක කරන්න එපා. ඒ වගේම තාමත් මාව subscribe කරපු නැති යාළුවෙක් නම් ළඟම තියෙන subscribe button එක click කරලා subscribe කරන්නත් අමතක කරන්න එපා. bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාපු සැනින් මගේ අලුත් වීඩියෝ බලන්න පුළුවන්. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි මගේ වීඩියෝ එක බලන්න එකතු වුණාට. හැමදාමත් මගේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් ඉල්ලීමක් කරනවා. ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි. සුබ දවසක්.